සතයක්වත් වියදම් කරන්නේ නැතුව ඔයාගේ අනාගතය ගැන හරියටම දැනගන්නවා කැමතිද? කේන්දර බලන්න, අඳහන් බලන්න දහස් ගණන් වියදම් කරපු කාලේ අදින් ඉවරයි. ලෝකේ තියෙන දියුණුම AI තාක්ෂණයත් එක්ක ඔයාගේ අනාගතය ගැන 100%ක් නොමිලේ හරියටම දැනගන්නේ කොහොමද කියන එක ගැන අද අපි මේ වීඩියෝ එකෙන් ඔයත් එක්ක කතා කරනවා. හැබැයි මේක නිකම්ම නිකන් AI එකකට ගිහිල්ලා මගේ හඳහන්න බලන්න කියනවා වගේ ලේසි වැඩක් නෙවෙයි. ඒ නිසා තප්පරයක්වත් මේ වීඩියෝ එක ස්කිප් නොකර බලන්න. මොකද මේ වැඩේ හරියටම කරන්න අවශ්‍ය රහස් ප්‍රොම්ප්ට් එක මම අද ඔයාලට මේ වීඩියෝ එකෙන් දෙනවා. AI තාක්ෂණය කියලා කියන්නේ අපේ ජීවිතේට දැන් නැතිවම බැරි කොටසක්. ඉතින් ඇයි අපිට බැරි AI තාක්ෂණය සාම්ප්‍රදායික දේවල් වලට පාවිච්චි කරන්න? ඉතින් ගොඩක් අය හිතන්නේ AI වලට ජ්‍යොතිෂ්‍ය බෑ කියලා. ඉතින් ඒ කතාව බොරු කියන එක මම අද මේ වීඩියෝ එකෙන් ඔයාලට ඔප්පු කරලා පෙන්නනවා. ඉතින් මම අද ඔයාලට පෙන්නනවා හරිය විදිහට කමාන්ඩ් එකක් දුන්නොත් AI වලින් ඔයාගේ ධනය, ඔයාගේ රැකියාව, ඔයාගේ අනාගතය කොහොමද හරියට එක්ස්පර්ට් ජ්‍යොතිෂ්‍යවේදියෙක් විදිහට බලන්න කියලා. එහෙනම් රෙඩි වෙන්න අපි යන් වීඩියෝ එක බලන්න. මේක දේවල් මුලින්ම කරන්න ඕන Google එකට ඇවිල්ලා Google Gemini කියලා සර්ච් කරන්න. Gemini කියලා සර්ච් කරලා Google Gemini කියන එකට එන්න. ෆෝන් එකෙන් නම් ඔයාලට පුළුවන් Google Gemini app එක download කරලා මේ විදිහටම කරන්න. මුලින්ම අපි කතා කරමු ඇයි මේක නිකන් prompt එකක් දුන්නොත් වැඩ කරන්නේ නැත්තේ කියලා. මෙන්න මේකයි ගොඩක් අය try කරලා මේක fail වෙන ප්‍රධානම හේතුව. Gemini එකට පුළුවන් අපි කලින් search කරපු දේවල් අපේ preferences මතක තියාගන්න. ඉතින් අපි කේන්දරේ බලද්දි ඒ පරණ දේවල් එක්ක AI එක confuse වෙලා අපිට පක්ෂපාතී උත්තර දෙන්න පුළුවන්. ඒ කියන්නේ අපි ගැන තේරුම් අරගෙන Gemini එක ඒ උත්තර දෙන්න පුළුවන් වාගේ හදහන විදිහට. අනේ නිසා අපි Gemini එකට මුලින්ම කියන්න ඕන මම ගැන දන්න පරණ දේවල් ඔක්කොම අමතක කරලා මම මේ දෙන වෙලාවයි දවසයි විතරක් පාවිච්චි කරලා කේන්දරේ හදන්න කියලා. ඉතින් අනිත් වැදගත්ම දේ ගොඩක් අයට ඉංග්‍රීසියෙන් එන දිග විස්තර තේරුම් ගන්න අමාරුයි. ඒ නිසා අපි ඒක සිංහලෙන් අපිට දෙන්න කියලාත් මේ ප්‍රොම්ප්ට් එක ඇතුළෙම AI එකට කමාන්ඩ් එකක් දෙනවා. දැන් අපි යමු අපේ වැඩේට. මම දැන් ඔයාලට පෙන්නන්නම් මේ විශේෂ ප්‍රොම්ප්ට් එක. මම මේ ප්‍රොම්ප්ට් එක පළවෙනි කමෙන්ට් එකේ පින් කරලා තියන්නම්. ඔයාලට ලේසියෙන්ම කොපි කරලා පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේක තමයි ඒ අදාළ ප්‍රොම්ප්ට් එක. මේකෙදී ඔයාගේ උපන් දිනය, උපන් වෙලාව සහ උපන් නගරය මෙතෙන් ඔයා දාගන්න ඕන. මම දැන් මෙතනදී මගේ උපන් දිනේ, උපන් වෙලාව සහ උපන් නගරය තමයි දාගන්න යන්නේ. මේකෙදී වෙලාව දාදී අනිවාර්යයෙන්ම AMද PMද කියන එක දාගන්න. මොකද AM PM වෙනස් වුණොත් ඔයාගේ හඳහනින්ත වගේ කේන්දරේ එන විදිහ සම්පූර්ණයෙන්ම වෙනස් වෙනවා. ඊළඟට place of birth දාද්දී අනිවාර්යයෙන්ම ශ්‍රී ලංකාවේ නම් ශ්‍රී ලංකා කියන එක අන්තිමට දාන්න. මොකද මේ හා සමාන ගම් නම් සමහරට තියෙන්න පුළුවන් වෙන රටක. අනේ නිසා අනිවාර්යෙන් ශ්‍රී ලංකා කියන එක දාන්න. එතකොට මම හරියටම ලොකේෂන් එක පික් කර ගන්නවා. දැන් මම මේ විදිහට මගේ උපන් දිනය, උපන් වෙලාව සහ උපන් ස්ථානය දීලා තියෙනවා. ඊළඟට ඔයාට තියෙන්නේ මෙන්න මෙතන fast කියන එක වෙනස් කරන්න thinking වලට. එහෙම නැත්නම් pro එකට වෙනස් කරන්න. මොකද fast කියන එක දුන්නොත් නිකම්ම ඔහේ උත්තරයක් එන්න පුළුවන්. ඒ නිසා මෙන්න මේ thinking හරි pro කියන එකට හරි දෙන්න. මම මෙතනින් pro කියන එකට දීලා සබ්මිට් කරනවා. ඔන්න දැන් මේ අපේ රිසල්ට් එක දීලා තියෙනවා. මෙතන මෙයා පැහැදිලිව දීලා තියෙනවා ඔබගේ ඉල්ලීම පරිදි පෙර කිසිදු තොරතුරක් භාවිතා නොකර ලබා දුන් දත්ත මත පදනම් වෙලා විතරයි මෙයා අපිට මේ විශ්ලේෂණය ලබා දීලා තියෙන්නේ. හරි, මෙතනදී බලන්න ඔයාගේ ලග්නය හරියද කියලා, රාශිය හරියද කියලා බලන්න, ලග්නාධිපති ග්‍රහය මොකක්ද කියලා බලන්න. හරි. දැන් ඔන්න ඔය විදිහට අපිට දීලා තියෙනවා මේ ග්‍රහ පීඨියමත් මෙතන අපිට දීලා තියෙනවා. දැන් මෙන්න මෙතන අපේ රැකියාව සහ වෘත්තීය ජීවිතය ගැන තියෙනවා. ඉතින් මං ගැන ඔයාලා දන්න දේවල් තියෙනවා නම් ඒ දේවල් හරිද වැරදිද කියලා ඔයාලම බලන්න. තුලා ලග්නයෙන් උපන් ඔබට සහජයෙන්ම තීරණ ගැනීමේදී සම්බරව සිටීමේ හැකියාවක් සහ විශිෂ්ට කළමනාකරන කුසලතාවක් ඇත. ඊළඟට ඔබ රැකියාව සහ වගකීම් කෙරෙහි දැඩි අවධානයක් යොමු කරන ඉතා වේස මහන්සිව වැඩ කරන පුද්ගලයෙකි. ඔබ ආරම්භ කරන වැඩ අතරමඟ නතර කිරීමට කැමති නැත. තාක්ෂණික අංශ, ව්‍යාපාර කළමනාකරණය, මූල්‍ය පරිපාලනය හෝ ස්වාධීන ව්‍යාපාර වැනි ශේෂ්ඨවල ඔබ ඉතා සාර්ථක විය හැකිය. අන් අය මෙහෙවීමේ හා නායකත්වය ගැනීමේ සහජ හැකියාවක් ඔබට පිහිටා ඇත. ඉතින් මං ගැන දන්න අය ඉන්නවා නම් මේව හරිද වැරදිද කියලා ඔයාලා දන්නවා. ඊළඟට මේ තියෙන වගේ ආර්ථික තත්ත්වය. හරිද? බලමු ආර්ථික තත්ත්වය මොකද කියන්නේ කියලා. ඔබේ ආර්ථික තත්ත්වය එකවරම නොව ක්‍රමානුකූලව සහ ස්ථාවරව ගොඩනැගෙන ස්වභාවයක් ගනී. හදිසි ධන ලාභ වලට වඩා ඔබේම උත්සාහයෙන් සහ බුද්ධියෙන් ධනෙ ඉපීමට ඔබ වඩා දක්ෂ වේ. සැලසුම් සහගතව කටයුතු කරන බැවින් මූල්‍ය අර්බුද වලට මුහුණ දීමේ සම්භාවිතාවය අඩුයි. කෙසේ වෙතත් අන් අයට උපකාර කිරීමට යාමේදී හෝ හදිසි තීරණ මත ආයෝජනය කිරීමේදී කල්පනාකාරී වීම වැදගත්ය. ඔන්න සෞඛ්‍ය තත්ත්වයක් තියෙන. ඔබේ අධික කාර්යබහුලත්වය නිසා වගකීම් නිසා ඇතිවන මානසික ආතතිය පාලනය කර ගැනීම අත්‍යවශ්‍ය වේ. වයසට යත්ම ධනෙහි සංධිහා කොන්දාශිත වේදන ඇතිවීමේ සුළු ප්‍රවණතාවයක් ඇත. එබැවින් නිසි විවේකය සහ ක්‍රමානුකූල ව්‍යායාම ඔබේ දෛනික ජීවිතයට එක් කර ගැනීම ඉතා යෝග්‍ය වේ. දැන් මේ බලන්න. එතකොට මෙතනදී අපිට අනාගතේ හැදෙන්න පුළුවන් ලෙඩ මොනවාද මේ දේවල් කියන මේවා මේ කියන්නේ බය වෙන්නවත් මොකුත් නෙවෙයි. අපි ඒවට ලෑස්ති වෙන්න සහ ඒව නොවෙන්න වැඩ කරන්න තමයි මෙතන කියන්නේ. හරි. දැන් ඔන්න ඔය විදිහට ඔයාට එනවා. දැන් මේක හිතන්නකෝ කවුරු හරි කේන්ද්‍ර බලන කෙනෙක් ගාවට ගියත් ඔය වගේම කොටසක් තමයි කියන්නේ. ඊට පස්සේ ඔයාට අහන්න පුළුවන්
අරක කොහොමද මේක කොහොමද මේක කොහොමද කියලා අහන්න පුළුවන්. හරි අන්න ඒ වගේ මෙතනදිත් ඔයාට මෙයාගෙන් අහන්න පුළුවන් ඔයාට දැනගන්න අවශ්‍ය දේවල්. දැන් උදාහරණයක් විදියට අපි ගමුකෝ චරිත ලක්ෂණ. එහෙනම් මෙතන නොවා දෙන්න චරිත ලක්ෂණ කියලා. හරි ඔන්න මම චරිත ලක්ෂණ කියලා දුන්නා. ඔන්න චරිත ලක්ෂණ කියලා දුන්නා. ඊට පස්සේ ඔයාලට සබ්මිට් කරන්න තියෙන. ඉතින් මේක ඔයාගේ විතරක් නෙවෙයි. ඔයාගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් ගේ බලන්න පුළුවන්, ඔයාගේ බොයිෆ්‍රෙන්ඩ් ගේ බලන්න පුළුවන්, හස්බන්ඩ් ගේ බලන්න පුළුවන්, වයිෆ් ගේ බලන්න පුළුවන්. ඊට පස්සේ ඒ දෙන්නයි ගැලපෙනවද කියලා බලන්න පුළුවන්. මෙන්න මේ වගේ ගොඩක් දේවල් මේක හරහා ඔයාට කරගන්න අවස්ථාව තියෙනවා. හරි ඔන්න මම සබ්මිට් කරා. අපි බලමු චරිත ලක්ෂණ මොනවද කියලා මගේ. මම දන්නෙත් නැති මගේ චරිත ලක්ෂණ. බලමු. මං ගැන දන්න අය බලන්න මේවත් හරිද කියලා. තුලා ලග්නෙන් උපන් ඔබ නිතරම ඕනෑම ගැටලුවක දෙපැත්තෙන් බලා සාධාරණව තීරණ ගැනීමට උත්සාහ කරන පුද්ගලයෙකි. අසාධාරණයට ඔබ කිසිසේත්ම කැමති නැත. යුක්තිය වෙනුවෙන් පෙනී සිටීමේ සහජ ගුණයක් ඔබ තුළ ඇත. දැඩි ඊළඟට බලපෑම නිසා ඔබේ සිහින ලෝකවල ජීවත් වීමට වඩා ප්‍රායෝගිකව පොළවේ පය ගසා ජීවත් වීමට කැමැති. යම් ඉලක්කයක් සිතටගත් පසු ඔබ ඒ සම්පූර්ණ කරන තුරු ඔබ කිසිවිටකත් උත්සාහය අත්හරින්නේ නැත. ඊළඟට ලග්නාධිපති සිකුරු වන බැවින් ඔබට අන් අයව ආකර්ෂණය කරගත හැකි ප්‍රියමනාප පෞරුෂයක් සහ කතා බහක් හිමිය. ඇත්තද කියලා කියන්නේ. මිනිසුන් සමග ගැටුම් ඇති කර නොගෙන ඉතා රාජතාන්ත්‍රිකව ප්‍රශ්න විසඳා ගැනීමට ඔබ අතිශයින් දක්ෂය. ඔබ පවුලේ හෝ රැකියා ස්ථානයේ ඕනෑම බරපතල වගකීමක් කිසිදු පැකිලීමකින් තොරව බාරගන්නා සහ ඒ ඉතා විශ්වාසවන්තව කටයුතු කරන කෙනෙකි. මිනිසුන් ඔබව දැඩිව විශ්වාස කරන්නේ ඔබේ මේ ස්වභාවය නිසා වෙනි. ඊළඟට පිටතින් බලන කෙනෙකුට ඔබ තරමක් නිහඬ හෝ හැඟීම් අඩු කෙනෙකු ලෙස පෙනිය හැක. මන්ද ඔබ ඔබේ දුක වේදනාව හෝ සතුට එකවරම පිටතට පෙන්වීමට අකමැතිය. ඔබ හැඟීම් වලට වඩා බුද්ධියට මුල් තැන දෙමින් ගැටලු දෙස බලයි. හරි මෙන්න තියෙනවා අපේ දුර්වලතා. හරි ඒකත් මෙතන තියෙනවා. ඕනෑම දෙයක හොඳ සහ නරක දෙපැත්තම ඕනෑමට වඩා කිරාමැන බැලීමට යාම නිසා ෂණික තීරණ ගත යුතු අවස්ථාවලදී ඔබ තරමක් පසුබට වීමට හෝ ප්‍රමාද වීමට ඉඩ ඇත. ඉලක්ක සපුරා ගැනීමේ දැඩි උවමනාව නිසා ඔබ ඔබේ විවේකය සහ පෞද්ගලික සතුට කැප කිරීමෙන් අධික ලෙස වැඩ කිරීමට පෙළඹේ. මේ මානසික පීඩනයට හේතු විය හැක. දැන් ඔන්න ඔය විදිහට ඔයාට ඔයා ගැන විස්තර හැම දෙයක්ම බලා ගන්න පුළුවන්. දැන් ඔය ටික විතරක් නෙවෙයි. මේකේ තව වැදගත් දේවල් තියෙනවා. මම තව පොඩි ටිප් එකක් ඔයාලට කියලා දෙන්නම්. දැන් ඔයා කරන්න බලාපොරොත්තුවෙන් ඉන්න දෙයක් හිතන්නකෝ. අන්න ඒ දෙක ඔයා කරන එක හොඳයිද නරකයිද කියන එකත් මෙයාගෙන් අහන්න පුළුවන්. දැන් ජෙමිනි එක දන්නේ නැහැ මම YouTube channel එකක් කරනවා කියලා. ඒතකොට මම මෙයාගෙන් අහනවා මම YouTube channel එකක් කරන්න බලාපොරොත්තුවෙන් ඉන්නවා. ඒක කරන එක හොඳයිද නරකයිද කියලා අහනවා. මම YouTube channel එකක් කරන්න හිතන් ඉන්නවා. ඒක හොඳයිද කියලා අහනවා. අපි බලමු මෙයා දෙන උත්තරේ මොකක්ද කියලා. ඔන්න දැන් අපේ YouTube දැන් මට YouTube channel කියන දේ හොඳයිද නරකයිද කියන එක මෙයා අපිට කියලා දීලා තියෙනවා. ඔබේ ජන්ම පත්‍රයට සහ ග්‍රහ පීඨීම් වලට අනුව YouTube නාලිකාවක් ආරම්භ කිරීම ඉතා සුබදායක මෙන්ම ඔබට විශාල සාර්ථකත්වයක් ගෙන දිය හැකි පියවරකි. ඊට බලපාන හේතු තියෙනවා. අන්තර්ජාලය හරහා කරන කටයුතු සහ ස්වයං උත්සාහය නියෝජනය කරන කේන්දරයේ තුන්වෙනි භාවයේදී ඔබ තුන්වෙනි ලග්නාධිපති ගුරු 10 ඔබේ කේන්දරයේ පළමු කොටුවේ බලවත්ව තැන්පත් වී සිටි. මේ YouTube වැනි සංනිවේදන මාධ්‍යකින් ජනප්‍රිය වීමට සහ සාර්ථක වීමට තිබෙන ප්‍රබල පිහිටීමකි. ඊළඟට සිකුරු යනු කලාව නිර්මාණශීලීත්වය සහ දෘශ්‍ය මාධ්‍ය හරහා මිනිසුන් ආකර්ෂණය දිනා ගැනීම නියෝජනය කරන ග්‍රහයයි. මේ නිසා කැමරාව ඉදිරියේ කටයුතු කිරීමට හෝ ආකර්ශනීය වීඩියෝ නිර්මාණය කිරීමට ඔබට සහජ හැකියාවක් ඇත. ඊළඟට මට ගොඩක් ගැළපෙන කන්ටෙන්ට් මොනවාද කියන එක මෙයා කියනවා. යථාර්ථවාදී සහ බුද්ධිමත් කෙනෙකු බැවින් හුදු විනෝදාංශයට පමණක් සීමා වූ දේවල් වලට වඩා මිනිස්සුන්ට ප්‍රයෝජනයක් වන දේවල් උදාහරණයක් ලෙස අධ්‍යාපනය, තාක්ෂණය, මූල්‍ය කළමනාකරණය, උපදේශනය හෝ යම් කිසි ශිල්පීය දැනුමක් ඉදිරිපත් කිරීමෙන් ඔබට ඉතා සාර්ථකව සහ විශ්වාසවන්ත ප්‍රේක්ෂක පිරිසක් ගොඩනගා ගත හැක. ඉතින් අපේ channel එක බලන අය දන්නවා මේවා ඇත්තද බොරුද කියලා. හරි. ඉතින් මම එහෙම දෙයක්ද කරන්නේ නැද්ද කියන එක දන්නවා. දැන් මේවා බලලා නෙමෙයි මම එක පටන් ගත්තේ. හරි. හැබැයි මම කරන්නේ ඒ දේවල්ද නැද්ද කියන එක ඔයා දන්නවා. ඊළඟට මෙයා ඔයාගෙන් අහනවා ඔයා පටන් ගන්න යන නීච් එක මොකක්ද? ඒ වගේම තමයි ඔයාට ඒකට දිනයක් වෙලාවක් ඕනේද කියලා. හරි. මම නිකන් මෙයාගෙන් අහන්නම්. හරි. ඔන්න මම මෙයාට කිව්වා මම පටන් ගන්න යන්නේ ට්‍රේඩින් YouTube channel එකක් කියලා. අපි බලමු මෙයා මොකද කියන්නේ කියලා. දැන් මේක සිංග්ලිෂ් වලින් දීලා තියෙන්නේ. මම මෙයාට කියනවා සිංහලෙන් දෙන්න කියලා. හරි. මෙන්න තියෙනවා. ඒක හොඳයිද නරකයිද කියලා. ඊළඟට ආයෝජන සහ ට්‍රේඩින්. තුලා ලග්නයේ ඔබ උපන් 5 වෙනි ස්ථානයේ බුද්ධිය මෙතන මේ. ඊළඟට ආයෝජන සහ ට්‍රේඩින් මෙතනවා මෙයා කියනවා මේ අපේ ග්‍රහ පීඨීම අනුව ට්‍රේඩින් තාක්ෂණික විශ්ලේෂණය සහ අවදානම් කළමනාකරණය පිළිබඳ මන අවබෝධය ලබා ගැනීමට ඉතා බලවත් පිහිටීමකි. ප්‍රස්ථාර සහ රටා තේරුම් ගැනීමට සහජ හැකියාවක් මෙයින් ඔබට හිමි වේ. හැඟීම් පාලනය. ට්‍රේඩින් වලදී සාර්ථක වීමට නම් හැඟීම් පාලනය ඉතා වැදගත් වේ. ඔබේ මකර රාශියේ බලපෑම නිසා ඔබට ඉතා ප්‍රායෝගිකව සිතීමේ හැකියාව ඇත. විරන්තපල සිද්ධ වන උච්චාවචනයන් හමුවේ කලබල නොවි දැඩි විනයකින් සහ ඉවසීමෙන් කටයුතු කිරීමට ඔබට පුළුවන්. මේ සාර්ථක ට්‍රේඩර් කෙනෙකුට තිබිය යුතු ප්‍රධාන ගුණාංගයකි. හරි. ඉගැන්වීමේ හැකියාව. ගුරු ග්‍රහයාගේ බලපෑම
ඊළඟට තැන්පත්ව සිටින බැවින් ඔබ දන්නා දේවල් අන් අයට ඉතා පැහැදිලිව තේරුම් කර දීමේ විශිෂ්ට හැකියාවක් ඔබට ඇත. එම නිසා ඔබ හුදෙක් ට්‍රේඩින් කරනවට වඩා ට්‍රේඩින් පිළිබඳව අන් අයට උගන්වන අධ්‍යාපනික YouTube නාලිකාවක් කිරීම ඔබට වඩාත් සුබදායක වේ. හරි. එතකොට මෙයා කියන ට්‍රේඩින් කරනවත් එක්කම කියන්නේ ට්‍රේඩින් කරන එක විතරක් නෙවෙයි උගන්වන අධ්‍යාපනික YouTube නාලිකාවක් කිරීම වඩා සුබදායක වේ. හරි. ඊට පස්සේ ඔන්න නාලිකාව පටන් ගන්නවා නම් නැකතකුත් බලලා දෙන්නද කියලා මෙයා අහනවා. ඉතින් මේක විතරක් නෙවෙයි. හරි. දැන් මම මේ කිව්වේ ඔයාලට මේකෙත් පෙන්වන දේවල් ඇත්තද බොරුද කියලා තේරුම් ගන්න. දැන් YouTube channel එක බලන අය ඉන්නවා, අපේ classes වලට join වෙච්ච අය ඉන්නවා. ඉතින් මේ හැමෝටම මේ කියපු දේවල් ඇත්තද බොරුද කියන දේවල් තේරෙනවා ඇති සහ දන්නවා ඇති. ඉතින් මේ විදිහට ඔයාට ඔයාගේ සල්ලි සෑහෙන්න ඉතුරු කරන්න පුළුවන්. සහ ඔයාගේ ගෙදර අයව පුදුම කරන්නත් පුළුවන්. ඔයාගේ ජීවිතය ගැන, ඔයාට ගැළපෙන දේවල් ගැන ඔයාට තේරුම් ගන්නත් පුළුවන්. මම කියන්නේ මේ කේන්දර බලන එක මම පෞද්ගලිකව මේවා බලන්නේ නැහැ. පළවෙනි දේ. මම මේක ඔයාලට වීඩියෝ එකක් කරන්න ඕන නිසා තමයි මේ විදිහට හරි බැලුවේ. නැතුව මම මේක කරපු කිසිම දෙයක් මේවා බලලා මොකද අපි මේවා පටන් ගන්න කාලේ ඒයි තිබෙත් නැහැනේ. මේවා බලලා පටන් ගත්ත දේවල් සහ මේවා බලලා කරන්න පටන් ගත්ත දේවල් නෙවෙයි. ඉතින් ඒවා දැන් මේක පෙන්වන විදිහට මම කරපු දේවල් ගොඩක් මට හරිය ගිහිල්ලා තියෙනවා. ඉතින් ඔයාට පුළුවන් ওই විදිහට ඔයාගේ අධ්‍යාපනය ගැන, ඔයාගේ දරුවගේ අධ්‍යාපනය ගැන, ඔයාගේ බිරිඳ ගැන, ඔයාගේ අම්මගේ තාත්තගේ ගැන කාට හරි ලෙඩ රෝග තියෙනවා නම් ඒව ගැන. ඉතින් මේ ඕනම දෙයක් ඔයාට බලා ගන්න පුළුවන්. විශේෂයෙන්ම දේ ඔයාට සල්ලි විදන් වෙන්නේ නැහැ. ඔයා අනිවාර්යෙන් අද කාලේ කේන්දරයක් හරි කේන්දරේ හරි අඳහන හරි බලන්න ගියපුවාම ඔයාට රුපියල් 1000ක් එක්කෙනෙකුට වියදම් වෙනවා. ඉතින් මෙතනදී මම දැන් මට රුපියල් 1000ක් ඉතිරි කරගෙන තියෙනවා. ඊට පස්සේ ඔයාට බලන්න පුළුවන් සුබ අංක මොනවාද, ඔයාට සුබ වර්ණ මොනවාද, මේ වගේ හැම දෙයක්ම ඔයාට මේකෙන් බලා ගන්න පුළුවන්. ජ්‍යොතිෂවේදී ගාවට ගිහලා ඔයා කරන ඕනම දෙයක් මේක හරහා ඔයාට කරගන්න පුළුවන්. හැබැයි ඔයා මතක තියාගන්න ජීවිතයේ තීරණ 100%ක්ම මේක මත පදනම් කරන්න එපා. ඒත් මූලික අවබෝධයක් ගන්න මේක ඔයාට පට්ටම ටූල් එකක්. මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා නම් අනිවාර්යෙන් පහලින් කමෙන්ට් එකක් දාන්න ඔයාගේ ලග්නේ මොකක්ද කියලා. ඒ වගේම මේ AI එකෙන් ආපු විස්තරේ කොච්චර දුරට හරිද වැරදිද කියලා කමෙන්ට් එකක් දාන්න. වීඩියෝ එකට ලයික් එකක් දාන්න, යාළුවන්ටත් බලන්න, අනිවාර්යෙන්ම ෂෙයා කරන්න. තාමත් බයිනරි කැම්පස් එක සබස්ක්‍රයිබ් කරලා නැත්නම් දැම්ම සබස්ක්‍රයිබ් කරලා එහා පැත්තේ තියෙන බෙල් අයිකන් එකත් ඕල් කරලා තියාගන්න. එතකොට මම අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට නොටිෆිකේෂන් එකක් එනවා. එහෙනම් තවත් මේ වගේ සුපිරි වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලා හැමෝටම good luck, all the best.